ඔබත් කැමති ඔයගොල්ලන්ගේ නිවස කාලයත් එක්ක වැලියු එක වැඩි වෙන ඔයගොල්ලන්ගේ ස්ටයිල්ස් පරණ වෙන්නේ නැති නිවසකටද? ඉතින් ලක්දම් ඕක් මතක් කරන්න ඕන. ලක්දම් ඕක් කියන්නේ මේ ටයිම්ලස් ක්ලාසික් ලී වර්ගයක්. ඉතින් ඔයගොල්ලන්ගේ නිවසට තවත් අලංකාරයක්, ලස්සනක් වැලියු එකක් එක් කරන්න ලක්දම් ඕක් ලීයත් එක්ක ගෘහ නිර්මාණ ශිල්පයට තැනක් ලබා දුන්නොත් පුළුවන්. ලෝකේ ඉන්න බොහෝ ගෘහ නිර්මාණ ශිල්පීන්ගේ නොම්බර එකේ තේරීමක් තමයි මේ ඕක් කියන ලීය. විශේෂම හේතුව තමයි ඉතින් මේ ලීයත් එක්ක ඒ කල් පැවැත්ම, ලස්සන ඒ ෆිනිෂ් එක, ඒ වගේම ඔයගොල්ලන්ගේ මේ ගෘහ නිර්මාණ ශිල්ප වලට දෙන ඒ වැලියු එක තමයි මේ ඕක් ලීය මෙච්චර මේ ලෝකේ ප්‍රචලිත වෙන්න හේතු වෙලා තියෙන්නේ. ඉතින් ලක්දම් විශේෂ මතක් කරන්න ඕන වසර 10ක් ජනතාවගේ විශ්වාසය දිනාගත්ත, ඒ වගේම ඔයගොල්ලන්ගේ නිවෙස් වලට, කාර්යාල වලට තවත් වැලියු එකක් ඇඩ් කරන්න ලැබිච්ච ආයතනයක්. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් හීන දකිනවා නම් නිවසක් හදන්න, නිවසක් ලස්සන කරගන්න එන්න ආකිටෙක්ට් 2026 වෙත. ලක්දම් අපි ඉන්නවා BMICH එකේ සිරිමාව බණ්ඩාරනායක පරිශ්‍රයේ හෝල් A එකේ ස්ටෝල් නම්බර් 21 22 වෙත ආවොත් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ සීන නිවසේ ඒ ලස්සන, ඒ වගේම අලංකාරය වැලියු එක වැඩි කරගන්න ඔන්න හොඳ අවස්ථාවක් තියෙනවා. ඉතින් අද සහ හෙට කියන දවස් දෙකේ අපි ඉන්නවා. එන්න අපේ ස්ටෝල් එකට ඇවිල්ලා ඒ ලස්සන, ඒ අලංකාර වෙනස ඔයගොල්ලන්ගේ නිවසට, කාර්යාලයට එක් කරගන්න කියලා බොහොම ආදරෙන් ඔයගොල්ලන්ට ආරාධනා කරනවා.